මම යකෙක් නෙමෙයි මල්ලි, භූතයෙක්. ඈ? භූතයා? මොකද මේ භූතයා පිච්චිලා වගේ ඉන්නේ? පිච්චිලා නෙමෙයි ඔය, මේ මගේ ස්කින් කලර් එක. ඇයි අවුල්ද? මේ තමුසේ ස්කින් කලර් එකෙන් අපිට වැඩක් නෑ. තමුසේ කොහමද කියනවද මෙතනට ආවේ? තමුසේ නෙවෙයි මගේ පහනට පයින් ගාගෙන ආවේ. ඈ? පහන? තමුසේගේ ඒ පහනේ ඉතින් සම්බන්ධය මොකක්ද? මම හිටියේ පහන ඇතුලේ. මරු කියන්න බෑ ඔය ඒ හිච්චි පහන ඇතුලේ කොහමද තමුසේ ඉන්නේ? ඈ? මේ විශාල ශරීරේ පහන ඇතුලේ? මූ මේ බොරුකාරයෙක්ද කොයිද ඒ මෙයා? පිටින් පොඩි වගේ පෙනුනට ඇතුලෙන් සෑහෙන ලොකුයි. ඒක බලන්න ඇතුලට යන්නම වෙනවා. ඒක ඇතුලේ රජ්‍ය ජොබ් නැද්ද? ආ. තියෙනවා රෑට වරින්. ඒ ජොබ් තියෙන රෑටද? මෝඩ ප්‍රශ්න අහන්න එපා ඔය. කවුද ඔය මේ කාලේ රජ ජොබ් කරන්නේ? හරි. උඹ දැන් භූතයෙක් කිව්වනේ. මට කියපන් දැන් උඹට මොනවාද කරන්න පුළුවන්? ඔයාලා ඉල්ලන සිතූ පැතූ සම්පත් ඔක්කොම මට දෙන්න පුළුවන්. හැබැයි තුන් පාරයි වැඩි ඉල්ලුවොත් ගහනවා. කන තුන් පාරයි? Oh yes, only three times. හරි. උඹට ඕන දෙයක් දෙන්න පුළුවන් නේ. උඹට පුළුවන් නම් පොට්ටල වය කසිප්පු වාඩියෙන් පැකට් දෙකක් මීදැන් ගේන්න මීදැන්. තොට පිස්සුද කොටෝ? මං මේ සැප සම්පත් දෙන්න හදනවා. තෝ කොහෙවත් ඉන්න පොට්ටේ කසිප්පු ඉල්ලන්න හදනවා. නෙදකින් තොට මූලික අධ්‍යාපනයක් නෑ යකෝ.